ආයුබෝවන්, සුබ උදෑසනක් හැම දෙනාටම. තෙල්දෙනිය ප්‍රාණසිරි වෙතින් ගේන අංක 569 පැකේජ් එක. ඔන්න ලස්සන ගස් හතරක පැකේජ් එකක් ඔයාලා වෙනුවෙන් ගෙනත් තියෙනවා. පැකේජ් එක බලලා කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඉක්මනින් ඇනවුම් වෙන් කරගන්න. අද දවසේම අපිට ඔයාලට කුරියර් කරලා දෙන්න. අංක 569ට ඉස්සෙල්ලම ඉන්නවා මෙන්න මෙයා ඇරිසර එක්කෙනෙක්. මේ විදිහට ලස්සන කට් කරගන්න පුළුවන් එක්කෙනෙක්. මෙයාලගේ පඳුරු ඒ දවස්වල මං ගොඩක් දුන්නා. ඉතින් ඒ අතරින් අපි හදාගත්ත ගස් තමා මේ කට් කරන්න පුළුවන් ලස්සන ඇරිසර එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ ඔන්න පොහොට්ටුවක් එක්ක අමුතුම දම් පාටද කළු පාටද කියන්න බැරි විදිහේ පොහොට්ටුවක් එක්ක ලස්සන බ්ලැක් සීඩ් කෙනෙක් ඉන්නවා. ඉතින් මං හිතන්නේ මෙයාගේ මල් ගොඩාක් ලොකුවට සහ ලස්සනට පිපෙයි. නිව් බ්ලැක් හැඩේ තියෙනවා. මල දම් පාටට හුරු තද දම් වගේ කළු පාටක් තියෙන්නේ. ඉතින් සීඩ්ස් වල තමා අරුම පුදුම මල් දෙන්නේ. අමුතුම මල් දෙන්නේ. ඉතින් ඔයාලට ඊයේත් මං හරිම ලස්සන සීඩ්ස් වගයක් පෙන්නුවා. මෙයත් එහෙම තමා. දැන් සීඩ් සෙට් එක මල් පිපීගෙන යනවා. අමුතු අමුතු විදිහේ මල් පිපෙනවා. ඉතින් ඔන්න මෙයත් ඉන්නවා ඒකට. ඒ වගේමයි ඔන්න මෙයත් සීඩ් එකක්. මෙයත් ගස් දෙකක සීඩ් එකක්. නැනෝ මික්ස් කරපු සීඩ් එකක්. බලන්න මෙන්න ගස් දෙකක් තියෙන පඳුරක්. මල හරිම ලස්සනයි. මේ විදිහේ කැරකිලා මුල් මුලින්ම ඇඹරුණු ස්වභාවයක් තියෙන මේ ලස්සන ගස් දෙකේ සීඩ් පඳුර තියෙනවා. ඊළඟට මෙන්න මෙයා. මෙයත් බලන්න US කොලේ හැඩේ ෆ්ලෑෂ් සහ US flash seed එකක් ගොඩාක් දුරට. පළවෙනි මල නම් ෆ්ලෑෂ් වෙලා නැහැ. ඉතින් සමහර විට ෆ්ලෑෂ් වෙන අනුපාතයකුත් තියෙනවා. නමුත් හරියටම කියන්න බෑ. ඔන්න සමහරට වාසනාවන්තයෙක් අතට ගත්තොත් මෙයාව ෆ්ලෑෂ් වෙන්න ඉඩ තියෙන එක්කෙනෙක්. මෙයාලා ඒ කොළත් එක්ක බලද්දි ෆ්ලෑෂ් කොළමයි තියෙන්නේ. ඒ වුණාට මේ මල පිපිලා තියෙන්නේ නම් තනි සුදු පාටට. පාට හතරකින් ඔයාලට මේ පැකේජ් එක දෙන්නේ. මේ සීඩ් පඳුරත් එක්ක, ගස් දෙක සීඩ් පඳුරත් එක්ක රුපියල් 5000ක මුදලකට තමා දෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න 076 564 78 12ට කතා කරලා මේ පැකේජ් එක ඔයාලට වෙන් කරගන්න පුළුවන්. මේක අපේ 569 පැකේජ් එක රුපියල් 5000ක් විතරයි වෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින්ම කතා කරලා ඇනවුම් වෙන් කරගන්න. 076 564 78 12. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්තුතියි.